මිනිසුන් තරණ පන්තිය අපේ අලුත්ම YouTube නාලිකාවේ පළවෙනි කොටසත් එක්ක අපි තෝරගත්තා සිංහල ව්‍යාකරණ පේපර් එකට අදාළව ඉතා වැදගත් ප්‍රශ්නයක්. ඒ තමයි වාක්‍ය තැනීම. එහෙම නැත්නම් හතරවෙනි ප්‍රශ්නය. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ ප්‍රශ්නය ඊතරම් වැදගත්කමක් නැති ප්‍රශ්නයක් කියලා. මොකද ඒකට හේතුව ඕනනම් විද්‍යාර්ථියෙකුට ශිෂ්‍යයෙකුට මේ ප්‍රශ්නය මග ඇරලා ඒ වෙනුවට වෙනත් ආදේශක ප්‍රශ්නයක් තෝරගෙන ලියන්න පුළුවන්. කෙනෙකුට අනිවාර්ය ප්‍රශ්නයක් නෙමෙයි. ඒ නිසා කෙනෙකුට මේ පාඩම පිළිබඳව යම් සැකයක් තියෙන්න පුළුවන්. අපි මුලින් මේ සැකය විසඳගමු. පළවෙනි කාරණය තමයි අපිට මේ තෝරගන්න තියෙන අනෙක් ප්‍රශ්න ටික අරගෙන බැලුවම ඒ ප්‍රශ්න අතරින් ලකුණු 15න් 15ම ලබා ගන්න පුළුවන් ප්‍රශ්න ගොඩක් නැහැ. මේ වාක්‍ය ආශ්‍රිත පාඩමෙන් ගොඩනගෙන ප්‍රශ්න ඒ කියන්නේ සදොස් නම් නිදොස් කිරීමේ පහයි, නිවැරදි පදයේ වරහන් තුලින් තේරීමේ පහයි, කර්මකාරකයට හැරවීමේ පහයි. මෙන්න මේ ලකුණු 15 එකක්වත් අඩු නැතුව ඉතාම නිවැරදිව ලබා ගන්න පුළුවන් ලකුණු 15. අනිත් ප්‍රශ්නවලදී තෝරගන්න තියෙන අනිත් ප්‍රශ්නවලදී මොකක් හරි තැනකින් අපිට මග ඇරිලා ලකුණු 15ම ගන්න බැරි වෙන්න තියෙන සම්භාවිතාව වැඩි. ඒක නිසා මම යෝජනා කරනවා උසස් පෙළ සිංහල ව්‍යාකරණ පේපර් එකට මුහුණ දෙන දරුවන්ට අනිවාර්යයෙන්ම තෝරා ගන්නා ප්‍රශ්න වලින් එකක් බවට වාක්‍ය පිළිබඳ ප්‍රශ්නය පත් කරගන්න කියලා. right අපි හිතමුකෝ අපි මේ ප්‍රශ්නේ කරන්නේ නැහැ කියලා. ප්‍රශ්න කරන්නෙම නැහැ. කවුරු හරි දැඩි පෞද්ගලික අර්බුදයක සිටිනවා මේ ප්‍රශ්නෙත් එක්ක කියලා අපි හිතමුකෝ. මම කරන්නෙම නැහැ. එහෙම ඒ ප්‍රශ්නේ අයින් කරන ළමයෙකුට වුණත් වාක්‍ය තැනීම නැත්නම් නිවැරදිව වාක්‍යයක් ලිවීම වාක්‍යක පවත්වාගත යුතු සම්බන්ධතාවය නිර්වුල්ව පවත්වා ගැනීම වැදගත් නැද්ද? කල්පනා කරලා බලන්න. සාහිත්‍ය පේපර් එකේ වේවා ව්‍යාකරණ පේපර් එකේ වේවා අපි වැඩිපුරම ලියන්නේ වාක්‍ය නෙමෙයිද? රසවින්දනය අපි ලියන්නේ වාක්‍යෙන් නෙමෙයිද? විචාර ටික අපි ලියන්නේ වාක්‍යෙන් නෙමෙයිද? එතකොට අවස්ථා සම්බන්ධය අපි ලියන්නේ වාක්‍යෙන් නෙමෙයිද? එහෙම නැත්නම් අපි ගත්තොත් එහෙම ඡේදාශ්‍රිත වහන ප්‍රශ්න වලට අපි උත්තර ලියද්දී අපිට වාක්‍ය ඕන වෙන්නේ නැද්ද? එහෙම නැත්නම් රචනාවට අපිට වාක්‍ය ඕන වෙන්නේ නැද්ද? සාරාංශකරණය ලියන්න වෙන්නේ වාක්‍ය වලින් නෙමෙයිද? වාක්‍ය හැමතැනම වාක්‍ය. මේ හැමතැනම අපි වාක්‍ය නිර්වුල්ව නිවැරදිව ලිව්වේ නැත්නම් අපිට ලකුණ අඩු වෙන්න පුළුවන්. මෙන්න මේ නිසා තමයි අපි අපේ පළවෙනි එපිසෝඩ් එකෙන් වාක්‍ය පිළිබඳ පාඩම තෝරගත්තේ. මොකද මේක අපේ සිංහල විෂයට අදාළව පදනම් පාඩමක්. මේ පාඩමට අදාළ ප්‍රවේශය සකස් කරගනිද්දී ඉතාම වැදගත් වෙනවා වාක්‍යයක් කියන්නේ මොකක්ද කියලා මුලින්ම තේරුම් ගන්න එක. වාක්‍යයක් කියන්නේ මොකක්ද? අපිට කියන්න පුළුවන් භාෂාවක පවත්නා කිසියම් වචන ප්‍රමාණයක් නිශ්චිත රටාවකට අනුව ගලපා ගැනීමෙන් નિયમિત අර්ථයක් ජනනය කරන්නේ නම් ඒ වාක්‍යයක් කියනවා. භාෂාවක වචන නිශ්චිත රටාව નિયમિત අර්ථය මෙන්න මේ කාරණා තුනම වැදගත් වෙනවා වාක්‍යයක් ගොඩනැගීමේදී. එතකොට මේ වගේ වාක්‍යයක් අපි භාවිත කරනවා ලේඛනයේදීත් ඒ වගේම භාෂණයේදීත්. අපි ගොඩක් දෙනා හිතාගෙන ඉන්නේ වාක්‍ය කියනවා අපි පාවිච්චි කරන්නේ ලේඛනයේ විතරයි කියලා. නෑ භාෂණයේදීත් පාවිච්චි කරනවා. හැබැයි භාෂණයට අදාළ වෙන්නේ භාෂණයටම අදාළ වූ ව්‍යාකරණ අංගයක්. භාෂණයටම අදාළ වූ සම්මතයක් තියෙනවා. ඒ වගේම වාක්‍ය රචනා කිරීමේදී ලේඛනයට අදාළ වූ වෙනම සම්මතයක් තියෙනවා. A-level විෂයට අදාළව විභාගයේදී පරීක්ෂාවට ලක් කරන්නේ
භාෂණමය පැත්ත නෙමෙයි ලේඛනමය පැත්ත. ඒ නිසා අපිට මේ පාඩමේදී සීමා වෙන්න සිද්ධ වෙනවා වාක්‍යයක් ලිවීමේදී අපි අනුගමනය කළ යුතු මූලධර්ම මොනවද කියන කාරණාව සාකච්ඡා කරමු. ඉතින් අපි අරගෙන බැලුවොත් එහෙම ලේඛන සිංහලයට අදාළව වාක්‍යයක් ලිවීමට අදාළව වාක්‍යක පවත්නා අංග පිහිටුවිය යුතු ආකාරය පිළිබඳව සම්මතයක් තියෙනවා. ඒක නිසා තමයි අපි මේ පාඩම හඳුන්වන්න පාවිච්චි කරන්නේ උක්තාක්‍යාත පද සම්බන්ධතාවය කියන යෙදුම. එහෙම නැත්නම් ක්‍රියාකාරක පද සම්බන්ධතාවය කියන යෙදුම. වාක්‍යයක ඇති අංග අතර පවත්වාගෙන යා යුතු සම්බන්ධතාවය පිළිබඳව ලේඛනමය සිංහලයට අදාළ වෙනම රීති සමුදායක් සම්මතයන් ප්‍රමාණයක් තියෙනවා. දැන් මොනවද මේ වාක්‍යයක අංග කියලා කියන්නේ? ප්‍රධාන වශයෙන්ම වාක්‍යයක තියෙන්න ඕන අංග තමයි කර්තෘ, කර්මය සහ ක්‍රියාව. එහෙම නැත්නම් තවත් අපිට මේක තවදුරටත් ප්‍රසාරණය කරලා කියන්න පුළුවන් උක්ත කර්තෘ, අනුක්ත කර්තෘ, කර්මය, ආඛ්‍යාතය. මේ තමයි වැදගත්ම කොටස් ටික සාමාන්‍යයෙන් වාක්‍යයක් නිර්වුල්ව ලිවීමේදී, නිවැරදිව ලිවීමේදී ආරක්ෂා කරගත යුතුයි. වාක්‍යයක් නිර්මාණය වීමට භාවිත වන තවත් අංග තිබෙනවා. නිපාත තිබෙනවා, උපසර්ග තිබෙනවා, විශේෂණ තිබෙනවා. මේ බඳු අංග රාශියකින් වාක්‍යයක් සමන්විත වෙනවා තමයි. හැබැයි වාක්‍යක අපේ නිවැරදිභාවය තීරණය කිරීම සඳහා තීරණාත්මක ලෙස බලපාන්නේ තකත්‍රු, අන්තකත්‍රු, කර්මය, ආඛ්‍යාතය මෙන්න මේ වගේ අංග. මේ අංග අතර පවත්වාගත යුතු සම්බන්ධතාවය සම්මතයට අනුව පවත්වාගෙන වාක්‍යයක් ලියනවා නම් ඒ වාක්‍ය නිර්වුල් වීමට, නිවැරදි වීමට තියෙන ඉඩකඩ ඊටම වැඩි. ඔබටත් ඇහිලා ඇති, මටත් ඇහිලා තියෙනවා අනන්ත අප්‍රමාණ වශයෙන් මේ වාක්‍යයක් හරියට ලියා ගන්න බැරි වුන් තමයි දැන් කැම්පස් වලට එන්නේ, විශ්වවිද්‍යාල වලට එන්නේ. හරියට වාක්‍යයක්වත් ලියා ගන්න බෑ. ඒ වගේ වුන් තමයි විශ්වවිද්‍යාල වල සිංහල විෂය කරන්න තෝරගන්නේ. විශ්වවිද්‍යාල වල සිංහල විශේෂවේදී කරන්න කියලා විවේචනයක් තියෙනවා. ඒ විවේචනය අපිට 100% ප්‍රතික්ෂේප කරන්න පුළුවන් විවේචනයක් නෙමෙයි. මේ ප්‍රශ්නේ තියෙන්නේ සමහර මහාචාර්යවරුන්ටත් හරියට වාක්‍ය ලියා ගන්න බැරි එකයි. අපිට එහෙම මහාචාර්යවරු, කතිකාචාර්යවරු ලියපු පොත් අනන්ත ප්‍රමාණයක් හම්බෙලා තියෙනවා. මේ සියල්ල මෙසේ තිබෙදී අපි අපේ පාඩමට ප්‍රවේශ වීම වැදගත් නිසා මම ඔබ රැගෙන යනවා වාක්‍ය වර්ග කියන කාරණාව වෙත. ඒ කියන්නේ අපිට මේ වාක්‍ය වර්ග රාශියක් තිබෙනවා. මේ වාක්‍ය වර්ග වලට අනුව මේ රීතීන් නිර්මාණය වෙන ආකාරය වෙනස් වෙනවා. ඒ නිසා අපිට වැදගත් වෙනවා ප්‍රවේශයේදී වාක්‍ය වර්ග පිළිබඳ වැටහීමක් ලබා ගන්න එක. නමුත් මේකදී මම මේ සාකච්ඡාව වාක්‍ය වර්ග පිළිබඳව විශාල සාකච්ඡාවක් බවට පත් කරන්නේ නැහැ. මම මූලික වශයෙන්ම අපිට ඉතා වැදගත් වෙන වාක්‍ය දෙවර්ගයක් ඔබ වෙතට ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒක තමයි කර්තෘකාරක වාක්‍ය සහ කර්මකාරක වාක්‍ය කියන ප්‍රභේදය. අපි දන්නවා වාක්‍ය රටා දෙකක් තිබෙනවා. එකක් කර්තෘකාරක, අනිත් එක කර්මකාරක. දැන් මේ එපිසෝඩ් එකේදී අපි අවධානය යොමු කරන්නේ කර්තෘකාරක වාක්‍ය පිළිබඳව. ඒ වගේම ඉදිරියට මේ කර්තෘකාරක වාක්‍ය රීති අවසන් කරලා තමයි අපි බලාපොරොත්තු වෙන්නේ කර්මකාරක වාක්‍ය පිළිබඳව ඔබේ අවධානය යොමු කරන්න. එහෙම නැත්නම් අපේ අධ්‍යයනය කර්මකාරක වාක්‍ය වෙත යොමු වෙන්නේ මේ පාඩම් මාලාව අවසන් වුණාට පස්සේ. නැත්නම් මේක එකම ජෑම් එකක් බවට පත් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් අපේ පළවෙනි රීතිය පැත්තට අපි ඇතුල් වෙන්න උත්සාහ කරන මේ මොහොතේ මම හිතනවා ඉතා වැදගත් කියලා මොකද්ද කර්තෘකාරක වාක්‍යයක් කියන්නේ කියලා ඔබට පැහැදිලි කරන එක. මොකද කර්තෘකාරක වාක්‍යයක් කියන්නේ? අපිට කියන්න පුළුවන් කර්තෘකාරක වාක්‍යයක් කියන්නේ කර්තෘ විසින් ක්‍රියාව සිදු කරනු ලබන වාක්‍ය. කර්තෘ විසින් ක්‍රියාව සිදු කරනු ලබන වාක්‍ය. එහෙම නැත්නම් කර්තෘ උක්ත
උක්ත ඌයේ ඒ කර්තෘකාරක වාක්‍ය නම් වේ. එහෙම කියන්න පුළුවන්. කර්තෘ ප්‍රධාන ඌයේ කර්තෘ විසින් ක්‍රියාව කරනුයේ ඒ කර්තෘකාරක නම් වේ. මේක තේරුම් ගන්න මම හිතනවා අපි උදාහරණයකට ගියොත් හොඳයි කියලා. දැන් මේ වෙලාවේ ඔයගොල්ලන්ගේ තිරේ යන මේ වාක්‍ය දිහා බලන්න. මේ වාක්‍යයේ තිබෙන්නේ යහපත් ගුරුවරයා සිසු හද නොරිදවයි. යහපත් ගුරුවරයා සිසු හද නොරිදවයි. දැන් මේ වාක්‍යයට අදාළව මොකද්ද ක්‍රියාව? ඔබට ඒක පැහැදිලිව පේනවා නොරිදවයි. නොරිදවයි. රිදවයි තමයි ක්‍රියාව. කවුද රිදවන්නේ? කවුද රිදවන්නේ? යන ප්‍රශ්නය. වැදගත්ම ප්‍රශ්නේ අපි අහන්න ඕන. ගුරුවරයා. රිදවන්නේ කවුද? ගුරුවරයා. එහෙනම් ගුරුවරයා තමයි මොකක් කරන්නේද? රිදවීම කරන්නේ. එහෙමනම් කර්තෘ තමයි ගුරුවරයා. ගුරුවරයා විසින් තමයි රිදවීම කරලා තියෙන්නේ. ඒ නිසා මේ වාක්‍ය අපිට හඳුන්වන්න පුළුවන් කර්තෘකාරක වාක්‍යයක් කියලා. ගුරුවරයා විසින් සිසු හද නොරිදවනු ලැබේ. නැත්නම් නොරිද වේ. ආදී වශයෙන් කියවනම් අන්න කර්මකාරක වාක්‍ය. මොකද එතනදී ක්‍රියාව කරලා තියෙන කර්මය. මෙතනදී ක්‍රියාව කරන්නේ කර්තෘ. ගුරුවරයා. යහපත් ගුරුවරයා. යහපත් කියන්නේ ගුරුවරයාගේ විශේෂණය පමණයි. යහපත් කියන වචනේ වෙනසක් වෙන්න දෙයක් නැහැ. ගුරුවරයා තමයි වැදගත්. මම හිතනවා දැන් ඔබට කර්තෘකාරක වාක්‍යයක් කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව අවබෝධයක් ඇති. දැන් මෙන්න මේ වගේ කර්තෘ විසින් ක්‍රියාව සිදු කරන ලබන වාක්‍ය ගොඩනගෙන්න පුළුවන් ආකාර ගණනාවක් තිබෙනවා. විවිධ ආකාරයට මේ වර්ගයේ වාක්‍ය ගොඩනගෙන පුළුවන්. ඒ නිසා අපිට මුල ඉඳලා මේ කර්තෘකාරක වාක්‍ය වර්ගවල තිබෙන විවිධ ප්‍රභේද ආවරණය වන පරිදි මේ වාක්‍ය වලට අදාළ රීති ටික දැන හඳුනා ගැනීම වැදගත් වෙනවා. දැන් මගේ පිළිවෙලකට මා විසින් තනාගත් පිළිවෙලකට මම ඔබට මේ රීති ප්‍රමාණය එන්නත් කරන්න බලාපොරොත්තු වෙනවා. මගේ පළවෙනි රීතිය මේක දැන් ඔයගලන්ට දැක ගන්න ලැබෙයි ස්ක්‍රීන් එකේ. පළවෙනි රීතිය විදිහට මම ඔබට ඉදිරිපත් කරන්නේ කර්තෘකාරක වාක්‍යක උක්ත කර්තෘ උක්ත රූපයෙන් තැබිය යුතුයි කියන රීතිය. කර්තෘකාරක වාක්‍යක උක්ත කර්තෘ උක්ත රූපයෙන් තැබිය යුතුයි. ඒ කියන්නේ කර්තෘකාරක වාක්‍යක ක්‍රියාව සිදු කරනු ලබන කර්තෘ උක්ත රූපයෙන් තැබිය යුතුයි. මෙතනදී අපිට ගැටලුවක් තිබෙනවා විසඳ ගන්න. මොකද මේ උක්ත රූපය කියන්නේ කියලා. එතකොටම එන තවත් වචනයක් තමයි අනුක්ත. උක්ත කියන එකේ විරුද්ධ අනුක්ත. උක්ත කියන්නේ කියවනු ලැබෙනු ඒ උක්ත නම් වේ. අනුක්ත කියවනු නොලැබෙනු ඒ අනුක්ත නම් වේ. දැන් මේක උක්ත අනුක්ත පිළිබඳව තිබෙන සම්මත හඳුන්වා දීම. මේක තේරුම් ගැනීම සඳහා මම යෝජනා කරනවා ප්‍රධාන අප්‍රධාන කියන වචන දෙක. ප්‍රධාන වෙන්නේ උක්ත, අප්‍රධාන වෙන්නේ අනුක්ත කියලා අපිට තේරුම් ගන්න. වටහා ගන්න ලේසි. එතකොට කර්තෘකාරක වාක්‍යක උක්ත කර්තෘ උක්ත රූපෙන් තැබිය යුතුයි කියන රීතිය මේ ආකාරයට තේරුම් ගන්න මම ඔබට ආරාධනා කරනවා. මේක වඩා පැහැදිලිව තේරුම් ගන්න නම් අපි උදාහරණයක් මාර්ගයෙන් මේ රීතිය වෙත ප්‍රවේශ විය යුතුයි කියන එකයි මගේ අදහස. බලන්න මේ වාක්‍යය. වෛරසය ඉදිරියේ සැබෑ මිනිස්සු හිස නොනමති. වෛරසය ඉදිරියේ සැබෑ මිනිස්සු හිස නොනමති. දැන් මේ වාක්‍ය කර්තෘකාරක වාක්‍යයක්. නොනමති කවුද නොනමති? මිනිස්සු. මොනවද නොනමන්නේ? හිස. එතකොට මිනිස්සු කියන්නේ කර්තෘ, හිස කියන්නේ කර්මය. මිනිස්සු තමයි නොනමන්නේ. එහෙමනම් කර්තෘ විසින් ක්‍රියාව සිදු කරනු ලබන වාක්‍යයක් කර්තෘකාරක වාක්‍යයක්. කර්තෘකාරක වාක්‍යක මොකද්ද වෙන්න ඕන? උක්ත කර්තෘ උක්ත රූපයෙන් තබන්න. දැන් බලන්න මේ වාක්‍ය දිහා හොඳට
උක්ත කතෘ මිනිස්සු උක්ත රූපේද තියෙන්නේ. මිනිස්සු ඔව්. උක්ත අනුක්ත ભેදයේදී අපි දකිනවා රූපික වශයෙන් වචන වෙනස් වෙනවා. මිනිස්සු උක්ත මිනිසුන් අනුක්ත. සිංහල භාෂාවේ උක්ත අනුක්ත ભેදයේ බලපාන වචන වර්ග ප්‍රධාන වශයෙන් හතරක් අපිට අඳුර ගන්න පුළුවන්. ප්‍රාණවාචී අනියම් ඒක වචන, ප්‍රාණවාචී බහුවචන, ප්‍රාණවාචී සර්වනම්, ප්‍රාණවාචී ස්වરૂපයක් ගන්නා අප්‍රාණවාචී පද. මේ ආදී වශයෙන් මේ අංශ හතරේදී වචනවල රූපික වෙනස්කම් සිද්ධ වෙනවා උක්ත අනුක්ත ભેදය අනුව. මිනිස්සු උක්ත නම් මිනිසුන් අනුක්තයි. මම උක්ත නම් මා අනුක්තයි. ගොවියෝ උක්ත නම් ගොවියන් අනුක්තයි. ගංගාවෝ උක්තයි නම් ගංගාවන් අනුක්තයි. මෙන්න මේ විදිහට රූපිකව වටහා ගන්න පුළුවන් වෙනස්කම් අපිට හඳුනා ගන්න පුළුවන් උක්ත අනුක්ත ભેදයට අදාළ. එතකොට මේ වාක්‍ය අරන් බැලුවොත් එහෙම මේ වාක්‍ය ඔබට පැහැදිලි වෙනවා මිනිස්සු නොනමති කියලා කියන්නේ. එතන මිනිස්සු කියන එක උක්ත රූපයෙන් තමයි තියෙන්නේ. එහෙමනම් මේක නිවැරදි වාක්‍යයක්. මේ සම්බන්ධතාවය නිර්වෘල්ව තබා ගැනීමට පුරුදු වීම අංක 1ටම අපි ඔබෙන් බලාපොරොත්තු වෙනවා. කර්තෘකාරක වාක්‍ය වලට අදාළව දෙවන රීතිය ඔබ වෙත ඉදිරිපත් කරන්නයි දැන් අපි සූදානම් වෙන්නේ. කර්තෘකාරක වාක්‍යක උක්ත කර්තෘ උක්ත රූපයෙන් තැබිය යුතුයි වගේම කර්තෘකාරක වාක්‍යක අනුක්ත කර්තෘ අනුක්ත රූපයෙන් තැබිය යුතුයි කියන එකත් ඊටාම වැදගත් රීතියක් විදියට ඔබට අවධාරණය කරන්න කැමතියි. මොකද කර්තෘකාරක වාක්‍යක තියෙන්න පුළුවන් එකම කර්තෘ උක්ත කර්තෘ විතරක් නෙමෙයි. කර්තෘකාරක වාක්‍යක උක්ත කර්තෘට අමතරව අනුක්ත කර්තෘ කෙනෙකුද සිටිය හැකියි. එමනම් කවුද මේ අනුක්ත කර්තෘ කියන්නේ? වාක්‍යක අවසාන ක්‍රියාව කර්තෘකාරක වාක්‍යක අවසාන ක්‍රියාව සිදු කරනු ලබන්නේ ඒ උක්ත කර්තෘ නම් අපිට කියන්න පුළුවන් කර්තෘකාරක වාක්‍යක අවසාන ක්‍රියාවට සම්බන්ධ නොවන්නේ එහෙම නැත්නම් අවසාන ක්‍රියාවට සම්බන්ධ නොවන වෙනත් කර්තෘ කෙනෙකු සිටී නම් එම කර්තෘ අනුක්ත කර්තෘ නම් වේ කියලා. එතකොට මෙන්න මේ අනුක්ත කර්තෘ අනුක්ත රූපයෙන් තැබිය යුතුයි කියන එක තමයි නියමය. පිළිගැනීම සම්මතය. අපි උදාහරණයක් මාර්ගයෙන් විමසා බලමු මේ කාරණේ. යුරෝපීයන් පුද්ගල නිදහස පාවා නොදෙන නමුත් චීනු සිය කැමැත්තෙන්ම යටත් වෙති. දැන් බලන්න මේ වාක්‍යයේ අවසාන ක්‍රියාව ආඛ්‍යාතය වෙති. කවුද වෙන්නේ? චීනු. එහෙනම් මේ වාක්‍යයේ ප්‍රධාන කර්තෘ උක්ත කර්තෘ චීනු. එහෙත් මේ වෙති යටත් වෙති කියන ක්‍රියාවට සම්බන්ධ නොවන වෙනත් කර්තෘ කෙනෙක් මේ වාක්‍යයේ සිටීද? ඔව් යුරෝපීයන්. ඔවුන් යටත් වෙති කියන අවසාන ක්‍රියාවට සම්බන්ධ වෙන්නේ නැහැ. ඒත් අනවසාන ක්‍රියාවක් තියෙනවා පාවා නොදෙන නමුත් කියලා. අන්න ඒ ක්‍රියාවටයි සම්බන්ධ වෙන්නේ යුරෝපීයන්. මෙන්න මේ ක්‍රියාවට සම්බන්ධ වෙන කර්තෘ අනුක්ත කර්තෘ එයා අනුක්ත රූපයෙන් තබන්න ඕන. බලන්න මේ වාක්‍යයේ ඔබට දක්වා ඇති වාක්‍යයේ අනුක්ත කර්තෘ තිබෙන්නේ අනුක්ත රූපෙන්ද? ඔව් යුරෝපීයන්. එහි උක්ත රූපය කොහොමද? යුරෝපීයයෝ. යුරෝපීයෝ වෙනුවට අපි මෙතන යොදලා තියෙන යුරෝපීයන් කියන වචනේ. එයයි නිවැරදි ආකාරය. ඒතර මේ රීතියේදී අපි අවධානය යොමු කළේ උක්ත කර්තෘ උක්ත රූපයෙන් තැබිය යුතුක් මෙන්ම අනුක්ත කර්තෘ අනුක්ත රූපයෙන් තැබිය යුතුයි කියන තා වැදගත් රීතිය. දැන් ඔබ හමුවට අපි ඉදිරිපත් කරන්නේ මීටම අදාළ මේ හා සමගම සම්බන්ධ තුන්වෙනි රීතිය. ඒ කියන්නේ කර්තෘකාරක වාක්‍යක කර්මය අනුක්ත රූපයෙන් තැබිය යුතුයි කියන්නේ. එතකොට අපි මුලින් ඉඳලා කරගෙන ආපු සාකච්ඡාව ඇතුලේ අපි දැන් කර්මය කියන්නේ මොකක්ද කියලා දන්නවා. ඒ කියන්නේ ක්‍රියාවට යටත් වනු ලබන්නේ ඒ කර්මය නම් වේ. ක්‍රියාව සිදු කරනු ලබන්නේ කර්තෘ නම් ක්‍රියාවට යටත් වන්නේ කර්මය. ඒතර කර්තෘකාරක වාක්‍යක කර්මය අනුක්ත රූපයෙන් තැබිය යුතුයි. يعني අනුක්ත රූපයෙන් තැබිය යුතු කර්ම තියෙනවා. සමහර කර්මයන් තියෙනවා. ඒ කර්මයන් වල උක්ත අනුක්ත ભેද හොයාගන්න බෑ.
නමුත් ඇතම් බොහෝ තැන්වල උක්ත අනුක්ත ભેදය සොයාගත හැකි. එම තැන්වලදී කර්මය අනුක්ත රූපයෙන් තැබිය යුතුයි. දැන් බලන්න උදාහරණයක් දෙස. භෞතිකවාදී වූ දෙවියන් නොඅදහති. නොඅදහති කවුද? භෞතිකවාදී වූ අනකත්රු. නොඅදහති මොනවද? අන දෙවියන්. අන කර්මය. අවසාන ක්‍රියාවෙන් මොනවද කියන ප්‍රශ්නේ අහුවම. එහෙම නැත්නම් කාවද කියන ප්‍රශ්නේ අහුවම අපිට ලැබෙන උත්තරේ තමයි කර්මය කියන්නේ. මේකෙන් අහලා බලන්න මොනවද කියන ප්‍රශ්නේ නොඅදහති මොනවද? ආදරෙන් අහන්න ඕන. ක්‍රියාවෙන් ආදරෙන් අහන්න ඕන. මිස්ටර් නොඅදහති මොනවද නොඅදහති? අන්න ලැබෙන උත්තරේ දෙවියන්. දෙවියන් කර්මය. මොන දෙවියන් තියෙන අනුක්ත රූපයෙන්. දැන් බලන්න දෙවියන් තියෙන අනුක්ත රූපයෙන්ද කියලා. දෙවියන් කියන එකේ උක්තය මොකද්ද? දෙවියෝ. අනුක්තය දෙවියන්. එහෙමනම් ඒක තමයි නිවැරදි. දැන් අපි මේ වෙන වෙනම ඉගෙන ගත්ත රීති තුන එකට එකතු කරමු. මේ විදිහට. කර්තෘකාරක වාක්‍යක උක්ත කර්තෘ උක්ත රූපයෙන් තැබිය යුතු අතර අනුක්ත කර්තෘ සහ කර්මය අනුක්ත රූපයෙන් තැබිය යුතුයි. අපිට තේරෙනවා එක රීති අංක 1 රීති අංක 2 රීති අංක 3 තුනම අපි ඒකාබද්ධ කරලා තමයි මේ රීතිය ගොඩනගාගෙන තියෙන්නේ. කර්තෘකාරක වාක්‍යක උක්ත කර්තෘ උක්ත රූපයෙන් තැබිය යුතු අතර අනුක්ත කර්තෘ සහ කර්මය අනුක්ත රූපයෙන් තැබිය යුතුයි. දැන් අපි මේ රීතියට අදාළ වාක්‍යයක් අරගෙන බලමු. ඒ කියන්නේ උක්ත කර්තෘත් ඉන්න, අනුක්ත කර්තෘත් ඉන්න, කර්මයක් ඉන්න. ඒ වායෙහි උක්ත අනුක්ත ભેදය පැහැදිලිව හඳුනා ගන්න පුළුවන් වාක්‍යයක් අරගෙන බලමු. වියරු මිනිසෙකු රට පාලනය කරන විට සාහිත්‍යකරු වන්දි භට්ටයන් හමු වෙති. තාම කාලීන මාතෘකාවක් යටතේ තමයි මේ වාක්‍ය උනත් හරි ගස්සලා තියෙන්නේ. වියරු මිනිසෙකු රට පාලනය කරන විට සාහිත්‍යකරු වන්දි භට්ටයන් හමු වෙති. හමු වෙති කවුද? සාහිත්‍යකරු. අන ලැබෙනවා කවුද? උක්ත කර්තෘ කියලා. සාහිත්‍යකරු උක්ත කර්තෘ මොන රූපෙන් තියෙන්න ඕනද? උක්ත රූපේ. සාහිත්‍යකරු උක්තද? සාහිත්‍යකරු උක්තයි. මොකද ඒකේ අනුක්ත රූපේ සාහිත්‍යකරුවන්. එනතර ප්‍රශ්නයක් නැහැ. හමු වෙති කාවද? අර මං කිය අහන ප්‍රශ්නේ කර්මෙ මොනවද කාවද? හමු වෙති කාවද? වන්දි භට්ටය. අන කර්මෙ. වන්දි භට්ටය අනුක්තද? අනුක්තයි. මොකද ඒකේ උක්ත රූපේ වන්දි භට්ටයෝ. අපි දක්වලා තියෙන්නේ වන්දි භට්ටයන්. එහෙනම් නිවැරදි. බලන්න අනුක්ත කර්තෘ කෙනෙක් ඉන්නවද කියලා වාක්‍යෙ. වියරු මිනිසෙකු. වියරු කියන්නේ අනුක්ත කර්තෘ විශේෂණය. අනුක්ත කර්තෘ තමයි මිනිසෙකු. එයා අවසාන ක්‍රියාවට සම්බන්ධ වෙන්නේ නැහැ. එයා නවසාන ක්‍රියාවක් සිද්ධ කරන්නේ කරන විට. එහෙනම් මිනිසෙකු අනුක්ත වෙන්න ඕන. බලන්න මිනිසෙකු අනුක්තද කියලා. අනුක්තයි. මොකද මිනිසෙකු කියන එකේ උක්ත රූපය මොකද්ද? මිනිසෙක්. ප්‍රාණවාචී අනියම් මේක වචනවල පුරුෂ ලිංග මිනිසෙක් උක්තය. අනුක්තය මිනිසෙකු නැත්නම් මිනිසෙකු. එක් ප්‍රත්‍යය දන්නවන උක්ත කරගන්න මිනිසෙක්. අකු නැත්නම් එකු ප්‍රත්‍යය දන්නවන අනුක්ත කරගන්න. මිනිසෙකු මිනිසෙකු. ස්ත්‍රීලිංග වලට වඩා වෙනස්. උක්තය උක්ත වෙන්න නම් අක් ප්‍රත්‍ය එකතු වෙන්න ඕන. අනුක්ත වෙන්න නම් අක ප්‍රත්‍ය එකතු වෙන්න ඕන. කාන්තාවක් උක්තයි. කාන්තාවක අනුක්තයි. මෙන්න මේ සම්මතයන් අපි වටහා ගැනීම වැදගත්. මේවා දන්නවා කියලා හිතාගෙන තමයි මේ පාඩම කරන්නේ. මේ පදනම තියනවා කියලා හිතාගෙන මේ පාඩම කරන්නේ. මොකද අපිට එච්චරම මුලට යන්න අමාරුයි මේ මොහොතේ. ඔබ දන්නවා මේ තීරණාත්මක මොහොත. ඒක නිසා පදනම ඇති කියලා හිතාගෙනයි මේ පාඩම් වෙත අපි එළඹිලා තියෙන්නේ. නමුත් අපි යම් යම් තැන්වලදී ඔබව දැනුවත් කිරීම සඳහා ඒ තැන්වලට ඒ අවකාශයට යනවා. දැන් අපේ පාඩමේ අපි මූලික වශයෙන්ම අවධානය යොමු කරන අංග තුනටම අපි යොමු වෙලා ඉවරයි. හැබැයි මේ YouTube නාලිකාවේ විශේෂත්වය තමයි අපිට යම් තැනකදී අභ්‍යාසයක් කරන්න පුළුවන් නම් අපි ඔබව අතාරින්නේ නැහැ. අපි යනවා අභ්‍යාසයට. මේ අපි ඉගෙනගත්ත රීති තුන යටතේ ඔබට ලබා දෙන වාක්‍ය පහ.
ඒ වාක්‍ය පහ සදොස් නම් නිදොස් කරන්න කියන එකයි අපේ ඉල්ලා සිටීම. බලන්න ඔබේ ස්ක්‍රීන් එකේ දැන් ලියවෙන වාක්‍ය පහ දිහා. අංක 1. මල මිනිසෙකු පැමිණෙන තුරු සියල්ලන් බලා සිටියහ. අංක 2. ඕතමෝ මා මරා දැමුව පමණක් නොව මගේ වල උඩ නැටුවාය. අංක 3. කපිතාන් පිස්සුනටත් දී නැවියන් මුහුදට පනිති. අංක 4. ඔවුන් අරගලයේ පසක තබා මුඛාවරණ මසන්නෝය. අංක 5. හුස්ම තද කරන් අපට හුස්ම බෙදන්නන් සිය අඹදරුවන් පවා කැප කළහ. YouTube නාලිකාවේ දැන් මේ ප්‍රචාරය වන පටය මේ වෙලාවේ නවත්තලා පෝස්ට් කරලා පුළුවන් නම් මෙතනින් යාට අහන්නේ නැතුව මේ වාක්‍ය ටික නිදොස් කරලා ඊට පස්සේ නැවත අහන්න කියලා මම ආරාධනා කරනවා. හරි මම හිතන්නේ දැන් ඊටාම අවංක වෙන්න ඇති අපේ ළමයි කියලා මම විශ්වාස කරගෙන තමයි දැන් මම මේ ඔයගලන්ට මෙතනින් යාට පාඩම කරන්නේ. ඒ කියන්නේ මේක පෝස්ට් කරලා මෙතනින් යාට මම කියන දේවල් අහන්න නැතුව ස්වාධීනවම වාක්‍ය ටික හදාගෙන දැන් බලාගෙන ඇති කියලා හිතාගෙන තමයි මම මේ ඉතුරු ටික කරන්න හදනවා. දැන් මම මොඩියා වෙනව නැත්තම්. නේ? මාව මොඩියා කිරීමෙන් ඔබට කිසිදු ප්‍රයෝජනයක් සිදුවන්නේ නැති බව. ඊටාම තදින් අවධාරණය කරමින් අපි බලමු අපි කතා කරපු අර වාක්‍ය පහ කොහොමද නිවැරදි කරගන්නේ කියලා. පළවෙනි වාක්‍යයට යන්නකො. මල මිනිසෙකු පැමිණෙන තුරු සියල්ලන් බලා සිටියහ. ඕකනේ අපේ වාක්‍ය. එතකොට බලන්න බලා සිටියහ කවුද බලා සිටියහ? සියල්ලන්. එතකොට සියල්ලන් වාක්‍ය කවුද? උක්තකත්‍ර. උක්තකත්‍ර මොන රූපෙන් තියන්න ඕන? උක්ත රූපෙන් තියන්න ඕන. දැන් සියල්ලන් තියෙන අනුක්ත රූපේ. ඔබ මෙය උක්ත රූපේ බවට පෙරලා ගන්න ඕන. සියල්ලන් සියල්ලෝ බවට පත් කර ගන්න ඕන. මල මිනිසෙකු වාක්‍ය අනුක්තකත්‍ර. අනුක්තකත්‍ර මොන රූපෙන්ද තියෙන්න ඕන? අනුක්ත රූපේ. මල මිනිසෙකු අනුක්තද? ඔව්. මොකද උක්ත රූපේ මිනිසෙක්. එහෙමනම් මේ වාක්‍යයේ තිබෙන සියලුම අංග ඊටාම නිවැරදිව ගැලපී තිබෙනවා. එනක නිවැරදි වාක්‍යයක් බවට පත් වෙනවා මේ අවස්ථාවේදී. දෙවෙනි වාක්‍යයට යන්න. ඕතමෝ මා මරා දැමුවා පමණක් නොව මගේ වල උඩ නැටුවාය. නැටුවාය කවුද? ඕතමෝ. ඕතමෝ මා මරා දැමුවා පමණක් නොව මගේ වල උඩ නැටුවාය. නැටුවාය කවුද? ඕතමෝ. එතකොට ඕතමෝ කවුද වාක්‍යය? උක්තකත්‍ර. උක්තකත්‍ර මොන රූපෙන් තියන්න ඕනද? උක්ත රූපෙන් තියන්න ඕන. ඕතමෝ උක්තයිද? ඕතමෝ උක්තයි. ඕතමෝ කෙනෙක්ගේ අනුක්තය මොකක්ද? ඕතමෝ කෙනෙක්ගේ අනුක්තය ඇය. ඕතමෝ නටුවාය ගැලපෙනවද? ඕතමෝ නම් නටුවාය හරිද? ඊටාම නිවැරදි. ඕතමෝ කියන්නේ ප්‍රථම පුරුෂ ස්ත්‍රීලිංග ඒක වචන. එහෙමනම් නටුවාය එකට ඊටාම උචිතයි. ඒ වගේම තමයි මා මරා දැමුවා පමණක් නොව මා අනුක්ත විය යුතුයි. මේ වාක්‍යයේදී එතන ප්‍රශ්නයක් වෙලා නැහැ. එහෙනම් මේ වාක්‍ය අපිට හඳුන්වන්න පුළුවන් නිදොස් වාක්‍යයක් කියලා. සදොස් නන්නේ නිදොස් කරන්න කියලා තියෙනවා. නිදොස් වාක්‍ය නැවත නිදොස් කරන්න කියලා නැහැ. ඒ හින්දා මේ වගේ වාක්‍යයක් ලැබුණම ඔබ එක්කෝ ඒ වාක්‍ය ඒ විදිහටම ලියන්න ඕන. එහෙම නැත්නම් නිවැරදි වාක්‍යක කියලා ලියන්න ඕන. නැත්නම් නිවැරදිය කියලා ලියන්න ඕන. මොකොත් නොලිය හිටියොත් එහෙම ඔබට ඒ වෙනුවට ලොකු බිජ්ජක් ලැබෙන්න ඉඩ තියෙනවා. මොකද ඒකෙන් එයා හිතන්නේ ඔබ ඒ ප්‍රීතිය දන්නේ නැහැ කියලා. අංක 3ට යන්න. කපිතාන් පිස්සුනටත් දී නැවියන් මුහුදට පනිති. ඒකනේ වෙන්නේ ඉතින් අනිවාර්යයෙන්ම කපිතාන් පිස්සුනට නකොට අනිත් නැවියෝ ටික බලාගෙන ඉන්නේ නෑනේ. දැන් වැඩිදින මේක අපි කතා කරන්නේ අර්ථය ගැන නෙමෙයි ඈ. අපි අවධානය යොමු කරන්නේ ව්‍යාකරණ රීතිය ගැන. තඹාන ආඛ්‍යාතේ පනිති. කවුද පනින්නේ? නැවියන්. කවුද වාක්‍ය උක්තකත්‍රු? නැවියන්. උක්තකත්‍රු මොන රූපෙන් තියන්න ඕනද? උක්ත රූපෙන්. නැවියන් උක්තයිද? නෑ. එහෙනම් නැවියෝ කරන්න. නැවියෝ නම් පනිති හරිද? ඌ ගැලපෙනවා. අනුක්තකත්‍රු කෙනෙක් වාක්‍යේ ඉන්නවද? ඔව් ඔය ඉන්නේ කපිතාන්. එයා සම්බන්ධ නැහැ පනිති ක්‍රියාවට. හැබැයි එයා සම්බන්ධයි නටද්දී කියන කාලාර්ථයේ අසම්භාව්‍ය ක්‍රියාවට. ඒක අනවසාන ක්‍රියාවක්.
කපිතාන් අනුක්ත වෙන්න ඕන. දැන් ඔයගොල්ලෝ බලන්න කපිතාන් අතින් අනුක්තයිනේ කපිතාන් න්නේ. දැන් වෙච්ච පළියට අපි ඒ ඔක්කොටම අනුක්තයි කියන්නේ නැහැ. අල් නෑන්නෙන් අවසන් වුණා කියලා. මොකද අල් නෑන්නෙන් අවසන් වෙන නම් තියෙනවනේ. දැන් අපි උදාහරණයක් ගත්තොත් එහෙම වෙලින්ටන්, ටොරින්ටන්, හැමිල්ටන්, හැරින්ටන්, උද්වම්මේ ටන් කොච්චර ටන්? ඒ හැම ටන් එකක්ම අපි සලකනවද අනුක්තයක් විදියට? නෑ අපි තේරුම් ගන්න ඉංග්‍රීසි භාෂාවෙන් බිඳිලා සිංහල භාෂාවට ආපු වචන හරි. එහෙම නැත්නම් එලෙසට වෙනි වචන හරි. තත්සම තත්භව වචනවලදී අපි මේ උක්ත අනුක්ත ભેදය බලාපොරොත්තු වෙන්නේ නැහැ. එහෙනම් අපි කියනවා ටොරින්ටන් කියන එකට උක්තයක් කියලා වෙනම හේකුයි අනුක්තයක් කියලා වෙනම හේකුයි නෑ. ටොරින්ටන් උක්ත ටොරින්ටන් අනුක්ත ටොරින්ටන්. කපිතාන් කපිතාන්ම තමයි. කැප්ටන් කැප්ටන්. කැප්ටන් කියන එකේ උක්තය කියලා වෙනම ගන්න කැප්ටන් හෝ ටොරින්ටෝ එහෙම කියන්න බෑ. එහෙම කියන්න බෑ. ඉතින් මේක තේරුම් ගන්න. අපි යම් හතරවෙනි වාක්‍යයට. ඔවුන් අරගලයේ පසක තබා මුඛාවරණ මසන්නෝය. මගෙන් අහන්න බා කවුද කියලා. අපි රීතියට යන්න. මසන්නෝය කවුද? ඔවුන්. කවුද වාක්‍ය උක්තකර්තෘ? ඔවුන්. උක්තකර්තෘ මොන රූපෙන් තියන්න ඕනද? උක්ත රූපෙන් තියන්න ඕන. දැන් කියලාම දැන් මට නිකන් මහන්සි වගේ. උක්ත රූපෙන් තියනවා. එහෙනම් ඔවුන් හරිද? නෑ ඔවුන් වල උක්ත රූපේ ඔව්හු. ඔව්හු වරගලයේ පසක තබා මුඛාවරණ මසන්නෝය. එවිටයි නිවැරදි වන්නේ. අපි යම් අවසාන වාක්‍යයට හුස්ම තද කරන් අපට හුස්ම බෙදන්නන් සිය අමුදරුවන් පවා කැප කළහ. අවසාන ක්‍රියාව කළහ. කවුද කළහ? හුස්ම තද කරන් අපට හුස්ම බෙදන්නන්. බෙදන්නන් තමයි උක්තකර්තෘ. උක්තකර්තෘ මොන රූපෙන් තියන්න ඕනද? උක්ත රූපෙන් තියන්න ඕන. බෙදන්නන් දැන් උක්තද? නෑ. බෙදන්නෝ වෙන්න ඕන. බෙදන්නෝ කැපකලහ. හරි. කැපකලේ කවුද? අඹදරුවන්. ඒ කියන්නේ අඹදරුවන් තමයි කර්මය. කර්මය මොන රූපෙන් තියන්න ඕනද? අනුක්ත රූපෙන් තියන්න ඕන. දැන් අඹදරුවන් අනුක්තද? ඔව් අඹදරුවන් අනුක්තයි. මොකක්ද ඒකේ උක්ත රූපේ? අඹදරුවෝ. ඒ වෙනුවට මේකේ තියෙන අඹදරුවන්. එහෙමනම් අපි ඔබට ලබා දුන්න වාක්‍ය පහම මේ අවස්ථාවේදී බලලා ඉවරයි. සදොස් නිදොස් භාවය පැහැදිලි කරගෙන ඉවරයි. ඒ කියන්නේ මූලික රීති තුනක් කර්තෘකාරක වාක්‍යයට අදාළව අපි මේ වෙනකොට අවසන් කරලා තියෙනවා. මම හිතනවා මේ වාක්‍ය රීති තුනට අදාළව තවත් වාක්‍ය හොයාගෙන පත්තර පොත් ආදී පරිශීලනය කරමින් සතතාභ්‍යාසයේ යෙදීම ඉතා වැදගත්. මොකද විභාගෙදී රීතිය දීලා අපිට වාක්‍ය අහන්නේ නැහැ. අපිට වාක්‍ය දැක්කම රීතිය මතක් වෙන්න ඕන. මේක මන අභ්‍යාසයකින් හුරු විය යුතු එකක් මිසක් ඕපපාතිකව කරගන්න පුළුවන් එකක් නෙමෙයි. මම ආරාධනා කරනවා අපේ නාලිකාව සමග එකතු වෙන සෑම දරුවෙකුටම මේ අප යෝජනා කරන මාර්ගයේ දිගේ ඉදිරියට ගමන් කරන්න. ඔබට නියත ජය ලැබෙනවා.